මෙත් සිසිලෙන් ලොව නැහැවූ ලෝක නාථයාණන් වහන්සේගේ සම්මා සම්බුද්ධ ශාසනයේ චිර පැවැත්ම වෙනුවෙන් හා 45 වසරක් පුරාවට දේශනා කළ 84,000ක ධර්මස්කන්ධය මෙහි තලයේ සුරකේවා යන ප්‍රාර්ථනයෙන් සිදු කරන අසිරිමත් ස්වර්ණමාලී ථූපාභිවන්දනා. මැයි මස 16 වන සෙනසුරාදා දින අනුරපුර ස්වර්ණමාලී මහා සෑරදුන් අභියසදී අලුයම 5:30 සිට ක්ෂීර පායාස සම්බුද්ධ පූජාව මෙහෙයවීම පූජනීය කහගොල්ලේ සෝමවංශ නායක ස්වාමින් වහන්සේ. උදෑසන 11ට දහවල සම්බුද්ධ පූජාව මෙහෙයවීම පූජනීය මැදවජ්ජියේ අරිය විමල ස්වාමින් වහන්සේ. පස්වරු 5ට ස්වර්ණමාලී සෑරදුන් හට කංචුක පැළඳවීම අෂ්ටපාන ඖෂධ හා 84,000ක පහන් ආලෝක පූජාව මෙහෙයවීම පූජනීය කහගොල්ලේ සෝමවංශ නායක ස්වාමින් වහන්සේ. රාත්‍රී 7 සිට ධර්මානුශාසනාව දේශකයානෝ පූජනීය පන්නල ධම්මිස්සර ස්වාමින් වහන්සේ. රාත්‍රී 8:30ට ධර්මානුශාසනාව දේශකයානෝ පූජනීය බලංගොඩ රාධ ස්වාමින් වහන්සේ. සංවිධානය සොදුගල ආරණ්‍ය සේනාසනය සමගින් මාතෘ භූමි පදනම. විමසීම් 071 295 0118. සජීව විකාශය බෞද්ධයා රූපවාහිනිය සහ බෞද්ධයා ගුවන් විදුලිය. මෝහන්ධකාරය ප්‍රඥා ආලෝකයෙන් දුරු කළ තිලෝගුරු බුදු පියාණන් වහන්සේගේ සම්බුදු සසුන සුරැකීමේ අදිටනින් සිදු කරන අසිරිමත් පින්කමට ශ්‍රද්ධා සම්පන්න ඔබත් ස්වර්ණමාලී සෑ මළුවට පැමිණෙන්න.